सिंडरेला। एकमात एक काले एक लस्सन करुणावंत गहनुला में किटिया एयाके नाम सिंडरेला। पोडी कालेम एयागे अम्मा दारुनु असनीपेकिन मिय गिया। अम्मा नैति उनाट पासे सिंडरेलाई एयागे तात्ताई तानी उना। सिंडरेलागे तात्ताट रेकियाव निसा नितरम दुरगमन यामट सिदुना। इतिन सिंडरेलाव बला गैनीमट मवक अवश्य निसा ओहु नैवत विवाह वन्नट तीरणे कला। ओहु दूर देदिनेक सिटिन कांतावक समग विवाह उना। ओन्न इतिन सिंडरेलागे तात्ता राजकारी संदहा दीर्घ कालेकट दूर बहरट गिया। कालयक यन विट मे कुडम्मा सह सहोदरियन देदेना सिंडरेलाट गोडाक वेनस्कम कला। अयट जीवत वीमट सिदूये मेह कार्यक लेस। मे तुंदेना गोडाक नरक विधियट तमय सिंडरेलाट सलकुए। सिंडरेला तमय गेदर सियलुम वेड कले। कुडम्मायट कण अंदिन्नवत दुन्ने नह। हेमदाम अत्तय निदागत्ते बड़गिन्ने अंडमिन। मीयो टिककुई कुरुल्लो तुंदेनेकुई सिंडरेलाव देखला अनुकंपा करला एयत एक्क यालु उना। एक दवसक मे रटे रज्जुरुवो उत्सवयक संदहा नगरे हेम देनाटम आराधना कला। ओहुट ओन उने तम पुतनुवंट लस्सन तरुणियक तोरगेन विवाह करला देन्न। मे उत्सवेट नगरे इन्न हेम युवतियकटम आराधना कला। हेमोम मे पनिविडे अहला सतुटु उना। सिंडरेलात मालिगाव दकिन आसावेन हिटपु निसा गोडाक सतुटु उना। सिंडरेलागे सहोदरियन देदिना राजमालिगावे तियेन उत्सवेट यन्न होंदम ऐंदुम तोरगत्ता। इन्न मगे दरुवनि उत्सवेट सूदानम वेन्न ओब देदेनागेन केनेक कुमारया तोरागनि। तनट वेला बलागेन इन्ने मोकद मे देनट लैस्ति वेन्न उदव करनवा। मगे दरुव कुमारिका वगे पेन्न ओने मे देन्नगेन एक्केनेक्ट कुमारयाव आयिति वेनवा। सिंडरेला हरिम करुणावेन मे देन्नटम उदव करा। अने मटत् एकट यन्न तिबुना नम अम्मा ममा तेन्नद मटत् हरिम आसई उत्सवे बलन्न एन्न। नै कोहेत्म नै बलनवा तमुंगे हटी हरियट अंदिन्न अंदुमक्वत् नै। हेमोम तमुंट हिना वेन्न पटन गनि अंतिमट अपिटमई लज्जाव। अंतिमट सहोदरियन देन्नई कुडम्मई उत्सवेट यन्न पिटत् उना। सिंडरेला तनि उना। ए वगेम गोडाक दुक् उना। मे वेलावे हदिसियेम सुरंगनावियक् मतु उना। अंडन्न एपा दरुव मम ओब उत्सवेट यवन्नम्। आ ओब कवुद ओब कोहोमद एक करन्ने मट वेन कौमक नहने उत्सवेट अंदिन्न। ओब दुक्विय युतु नै दरुवा। मे गेवत तिबुना वट्टक्का गेडियक्। सुरंगनाविय मे वट्टक्का गेडिय लस्सन करत्तयक् बवट पत् करा। ए वगेम सिंडरेलागे पुंचि यालु मीयो टिक अश्वयन् बवट पत् करा। तवत् मीयेक् रियदुरा बवट पत् करा। ईलंगट सिंडरेलागे परण गवुम लस्सन गवुमक् बवट पत् करा। एगे सपत्तु वीदुरु सपत्तु देखा बाट पत् करा। अने मे गवुम हरिम लस्सनई सुरंगनाविय ओबट गोडाक् स्तूति ओब हरिम होंदई। मतक तियागन्न दरुवा माया बले रेंदी तिबेन्ने मध्यम रात्रि 12 पमन तेक् वितरई। ඒ වෙනකොට ඔබ ගෙදර සිටිය යුතුයි। ඇය හරිම සතුටින් ගමන යන්න පිටත් වුණා. සින්ඩරෙලා මාලිගයට ඇතුල් වෙනකොට ඇගේ සුන්දරත්වය දැකලා
හැමෝම පුදුම වුණා. කවුරුත් දැනන් හිටියේ නෑ මේ ලස්සන ගැහණු ළමයා කවුද කියලා. කුඩම් මටයි සහෝදරියෝ දෙන්නටවත් සින්ඩරෙල්ලාව අඳුර ගන්න බැරි වුණා. කඩවසම් රාජකුමාරයා සින්ඩරෙල්ලාව දැක්ක ගමන් ඇයට ආදරය කරන්න පටන් ගත්තා. ඔහු ඇය ගාවට ආවා. සුන්දර යුවතිය, මට අවසරද ඔබ සමග නැටුමකට? ඔව් ඇත්තෙන්ම. කුමාරයා වෙන කා සමගවත් නැටුවේ නෑ. ඔහුගේ ඇස් සින්ඩරෙල්ලා දෙසටම හැරිලා තිබුණා. සින්ඩරෙල්ලා කුමාරයාත් එක්ක මුළු රෑම නැටුවා. මැදම රාත්‍රියේ උදා වෙමින් තිබුණා. හදිසියෙම ඇයට මතක් වුණා සුරංගනාවිය ඇයට කියපු දේ. ඇය ඔරලෝසුව දෙස බැලුවා. ඕ මට දැන් ගෙදර යන්න ඕනේ. නවතින්න. ඔහම ඉන්න. ඇය දුවනකොට ඇගේ එක වීදුරු සපත්තුවක් ගැලවිලා වැටුණා. කුමාරයා පිටිපස්සෙන් එන හින්දා ඇය ඒක ආපහු ගන්න ගියේ නැහැ. කුමාරයා සපත්තුව දැකලා ඒක අහුලගත්තා. සින්ඩරෙල්ලා කෙටිපාරක් හොයාගෙන ඉක්මනටම ගෙදර ගියා. කුමාරයාට ආයෙමත් සින්ඩරෙල්ලාව දකින්න ඕන වුණා. ඔහු ඇයව සොයා ගැනීමට සෙබළුන්ව පිටත් කළා. හැම ගෙදරකටම ඔවුන් ගමන් කළා. උත්සවයට පැමිණි හැම යුවතියකටම මේ සපත්තුව දාලා ඒක ගැලපෙනවද කියලා බැලුවා. ඒත් කිසිම කෙනෙකුට සපත්තුව ගැලපුණේ නැහැ. අන්තිමේදී එයාලා සින්ඩරෙල්ලාගේ ගෙදරටත් ආවා. සින්ඩරෙල්ලාගේ සහෝදරියන් දෙන්නම සපත්තුව දාලා බැලුවා. ඔවුන් දෙන්නම උත්සාහ කළේ කොහොම හරි සපත්තුව දාන්න. ඒත් ඒක ගැලපුණේ නම් නැහැ. නපුරු කුඩම්මා සින්ඩරෙල්ලාට සපත්තුව දාන්න බැරි වෙන්න ඇයව හිර කරලයි තිබ්බේ. සින්ඩරෙල්ලා අඬන්න පටන් ගත්තා. කරන්නේ මොකද්ද කියලා හිතා ගන්න බැරි වුණා. සින්ඩරෙල්ලාගේ පුංචි යාළුවන්ගෙන් එක මීයෙක් ඇයට උදව් කරා. මේ මීයා හිමින් සැරේ කුඩම්මගේ සාක්කුවේ තිබුණු යතුර අරගෙන සින්ඩරෙල්ලාට ගෙනත් දුන්නා. ඇය ඉක්මනින් දොර අරගෙන සෙබළු ළඟට ඇවිත් සපත්තුව දැම්මා. ඇයට හරියටම සපත්තුව ගැලපුණා. සෙබළු සින්ඩරෙල්ලාව මාලිගයට රැගෙන ගියා. කුමාරයා ගොඩක් සතුටු වුණා. ඔහු ඒ වෙලාවෙම සින්ඩරෙල්ලාට විවාහ යෝජනාවක් කළා. ඔබේ නම මොකක්ද? මගේ නම සින්ඩරෙල්ලා. සින්ඩරෙල්ලා, ඔබ මා සමග විවාහ වෙනවද? ඔව්, මම කැමතියි. සින්ඩරෙල්ලා කුමාරයා සමග විවාහ වුණා. සින්ඩරෙල්ලා ගොඩක් කාරුණික රැජිනක් බවට පත් වුණා. මේ දෙන්න හැමදාම සතුටින් ජීවත් වුණා. කරුණාවන්ත අඹ ගස. එක්තරා ඈත අතීතේ විශාල වනාන්තරයක් තිබුණා. ඒ වනාන්තරේ ගොඩක් පළතුරු කස් වලින් පිරී තිබුණා. වනාන්තරේ විශාල විලාසල තිබුණා හොඳින් වැඩුණු අත්තික්ක ගසක්. එය අසලම තිබුණා සරුවට ගෙටි හැදුණු අඹ ගසක්. මේ අඹ ගස හරිම කරුණාවන්තයි. ගොඩක් කුරුල්ලෝ මේ ගහට ඇවිල්ලා සතුටින් සෙල්ලම් කරනවා. ඉඳුණු අඹ කනවා. ඒ හැමෝම සතුටින් ජීවත් වුණා. හැබැයි රූස්සවට වැඩුණු අත්තික ගහ නම් එහෙම නැහැ. එයා ගොඩක් ආඩම්බරෙන් හිටියේ. අඹගසට වඩා සරුවට විශාලව තද කොළපාට කොළ පිරී තිබුණ මේ අත්තික ගහේ. එයා කිසිම වෙලාවක කැමති වුණේ නැහැ කුරුල්ලොවත් සමනලෙක්වත් එයාගේ අතුවල වහලා සෙල්ලම් කරනවට. එයා එන හැම සතෙක්ම එලවා දැමුවා. සුළඟටවත් එයා ළඟට එන්න දුන්නේ නැහැ. මොකද එයාගේ ලස්සන කොළ වැටෙන නිසා. මෙහිම කාලය ගත වෙනකොට එක් දිනක් වනාන්තරයේ ඉන්න මීමැසි රැජින ආව අලුත් මී වදයක් හදන්න හොඳ ගසක් හොයාගෙන.
එයා එක පාරටම දැක්කා හොඳ ශක්තිමත් කඳක් තිබෙන රූස්ස අත්තික ගස. එයා මිමසිරංචුව එක්ක කතා වුණා අත්තික ගසේ මේ වදේ සෑදීමට. ආ සේවකෙයිනි මේ තියෙන්නේ ලස්සනට හැදුණු රූස්ස ගසක්. මේ ගහේ නම් අපට ලස්සන ලොකු මීවදයක් හදන්න පුළුවන්. එහෙම නේද? හැබැයි මෙහෙම කතා වුණාට ඒක පළක්ුණේ නම් නැහැ. අත්තික ගස හරිම නපුරුයිනේ. එයා එකපාරටම එයාගේ හඬ අවදි කළා. කාටවත් මගේ අතුවල මීවද හදන්න මම කොහොමවත් ඉඩ දෙන්නේ නැහැ. යන්න මගේ පැත්තකටවත් එන්න එපා. ඇයි වෙන ගස් නැද්ද ඔයාට මීවද හදන්න? අර තියෙන්නේ අඹ ගසක්. ගිහිල්ලා ඒ ගහේ හදාගන්න. මට කරදර කරන්න එන්න එපා. මෙන්න මේ විදිහට නපුරු අත්තික ගස ප්‍රතිචාර දුන්නා. මීමැසි රජිනයි එයාගේ සේවකයොයි හරිම කනගාටුවට පත් වුණා. ඔන්න එතකොට අඹ ගස මෙන්න මෙහෙම කිව්වා. අනේ එන්න රජින, ඔබ එනකම් මම බලාගෙන ඉන්නේ. මේ තියෙන්නේ මගේ ගහේ ඕනතරම් මතු. ඔයාට ඕනත් එක ඔයාගේ මීවදේ හදාගන්න පුළුවන්. මේකට කුරුල්ලොත් එනවා. ගොල්ලන්ගෙන් ඔයාට කරදරයක් වෙන එකක් නෑ. මෙන්න මෙහෙම කියලා කරුණාවන්ත අඹගස මීමැසි රජිනට ආචාර කරන්න පටන් ගත්තා. රජිනට හරිම සතුටුයි. එයා ගැනත් ආඩම්බරයක් ඇති වුණා. එයාට මේ තරම් හොඳ කරුණාවන්ත අඹගසක් ලැබුණු එකට. එයා එයාගේ සේවකයොත් එක්ක එකතු වෙලා අඹගසේ අත්තක ලස්සන මීවදයක් හදන්න පටන් ගත්තා. මේ මීවදයක් ලොකුවට ලස්සනට හැදිලා මීපැණි පිරෙන්න ගත්තා. හැමෝම සතුටින් හිටියා. හැබැයි අත්තික ගහ නම් මේක දැකලා කිසිම සතුටක් දැක්ුවේ නැහැ. මෙහිම කාලය ගත වෙද්දිම ගස් කපන්නේ කැවිලා හොඳ ශක්තිමත් රූස ගසක් හොයන්න පටන් ගත්තා. එයා ඉස්සෙල්ලාම අඹ ගහ ළඟට ආවා. අඹ ගසේ අඹ පිරිලා කුරුල්ල ගොඩක් සතුටු වෙවි සෙල්ලම් කරමින් හිටියා. ඒ වගේම ගස් කපන්න දැක්ක ලොකු විශාල මීවදයක් තියෙනවා. එයා හිතුව මේ අඹ ගහ කපන්න ගියොත් එයාට මේ මීමැස්සන්ගෙන් ලොකු කරදරයක් සිද්ධ වෙනවා කියලා. ඒ නිසා මේ ගස් කපන්න අඹ ගස පහු කරගෙන අත්තික ගහ ළඟට ආවා. මොන අඹ ගස්ද? මේ රූස්සව ගණව වැටුණු අත්තික ගහ කපන්න ඕනේ. මට ගෙදර වලට මේ ගහේ ලී ටික ඇති වේවි. එහෙම හිතුව ගස් කපන්න මේ රූස්ස අත්තික ගහ කපන්න පටන් ගත්තා. අත්තික ගහ හරිම වේදනාවෙන් කෑ ගහන්න පටන් ගත්තා. අයියෝ දෙවියනේ, මගේ ලස්සන අතු අනේ මාව කපන්නයි යන්නේ. මං දැන් මොකද කරන්නේ? මං මෙච්චර කාලයක් ආසාවෙන් වර්ධනය කරගත් අතු කොළ. අනේ දෙවියනේ, මට පිහිට වෙන්න. මෙහෙම කියලා අත්තික ගස කෑ ගහන්න ගත්තා. අනේ ඉතින් කරුණාවන්ත අඹ ගස මේක දුටුවා. එයාට නම් මේක ඉවස ගන්න බැරි වුණා. එයා ඉක්මනට මීමැසි රජිනට කතා කළා. අනේ මීමැසි රජින, අපි කොහොම හරි අත්තික ගහට උදව් කරන්න ඕනේ. අපි එයාව බේරගනිමු. හිම අඹ ගස ආයාචනා කරාට මීමැසි රජින කැමති වුණේ නැහැ. මොකද මීමැසි රජිනට මීවදයක් හදන්න අත්තික ගහ ඉඩ දුන්නේ නැහනේ. හරිම නපුරු විදිහට කතා කරපු නිසා හිත රිදිලයි හිටියේ. නමුත් අඹ ගහ තේරුම් කරලා දුන්න අත්තික ගහ පව් කියලා. ඒ නිසා මීමැසි රජින මීමැසි සේවකයොත් එක්ක එකතු වෙලා අර ගස් කපන්න ආපු මනුස්සයට විදින්න පටන් ගත්තා. මේ අත්තික ගහ කපන එක පැත්තක දාලා බුදු අම්මෝ කියලා දුවන්න පටන් ගත්තා. අනේ ඉතින් අත්තික ගහට තේරුම් ගියා එයා කොච්චර නපුරුද කියලා. එයා නපුරුකම් කරපු අය එයාට උදව් කරනකොට එයාටම ලැජ්ජ හිතුණා. එයා මීමැසි රජිනට ස්තුති කළා. හැබැයි මීමැසි රජින මෙහෙම කිව්වා. මන් නෙමෙයි මේ උදව්ව කළේ. අන්න අර අඹගස තමයි ඔයාව බේරගන්න කියලා අපිට කිව්වේ. අත්තික ගස පැකිලීමක් නැතුව එයාව බේරගත්ත කරුණාවන්ත අඹගසට ස්තුතිවන්ත වුණා.
පුංචි රතු හැත්තකාරිය එකමත් එක කාලයක පුංචි දැරියක් ජීවත් වුණා. ඉතින් මේ දැරිය හැම විටම රතු හැට්ටයක් පැලඳුණ නිසා හැමෝම එයාව පුංචි රතු හැට්ටකාරිය නමින් හැඳින්වුවා. රතු හැට්ටය තෑගි කළේ මේ දැරියට මහත්සේ ආදරය කළ එයාගේ ආත්තම්මා විසින්. ඔන්න එක දවසක් පුංචි රතු හැට්ටකාරියගේ අම්මා මෙහෙම කිව්වා. දරුවා මේ පාන් බටර් කේක් බෙරිස් වලින් පිරුණු රසවත් කූඩේ ගිහින් ආත්තම්මට දෙන්න. ඔයාගේ ආත්තම්මා අසනීපෙන් ඉන්නේ. මම හිතනවා එයා ඉක්මනටම සනීප වෙයි කියලා. හැබැයි දරුවා මතක තියාගන්න කිසිම විටක නොදන්න අය සමග කතා කරන්නවත් පාරෙන් පිට යන්නවත් හදන්න එපා. කෙලින්ම ආත්තම්මගේ ගෙදරටම යන්න. මේ පුංචි රතු හැට්ටකාරියගේ ආත්තම්මා වාසය කළේ ගමෙන් පිටත ලොකු කැලෑවක ඇතුළට වෙන්න. ඉතින් පුංචි රතු හැට්ටකාරිය ගමන පිටත් උනේ එයාගේ රතු හැට්ටයත් ඇඳගෙන. ඇය කැලෑවට ඇතුළු වෙනවත් සමගම එයින් පිටතට ආවේ විශාල වෘකයෙක්. රතු හැට්ටකාරිය මින් පෙර වෘකයන්ව දැක නැති නිසා ඇයට කිසිම බියක් දැනුනේ නැහැ. හැබැයි වෘකයාට ඕන උනේ එයාව කන්න. ඒත් ළඟපාතම තරකපන්නන් වැඩ කරමින් සිටින නිසා ඒ කිරීමට වෘකයා බිය වුණා. මේ අසරණ ළමයා දන්නේ නැ වෘකයන් සමග කතා කිරීම හරිම භයානකයි කියලා. සුබ දවසක් පුංචි රතු හැට්ටකාරි. සුබ දවසක් වෘක මහත්තයා. ඔයා කොහෙද යන්නේ? මගේ ආත්තම්මා අසනීප වෙලා ඉන්නේ. ඉතින් මං එයාව බලන්නට යනවා. මොනවද කූඩේ තියන්නේ? මගේ ළඟ තියෙනවා ආත්තම්මට අරගෙන යන්න පාන්, බටර්, කේක්, බෙරිස් ටික. හරි මගේ ආත්තම්මා කොහෙද ජීවත් වෙන්නේ? ඉතින් වෘකයා එහෙම ඇහුවම අර පුංචි රතු හැට්ටකාරිය ආත්තම්මගේ ගෙදර තියෙන තැන හරියටම පැහැදිලි කළා. එයාලා එකට කැලෑවේ තිබූ අලංකාර උද්‍යානයක් දිගේ ගියා. වෘකයා ආයෙත් කතා කළා. කොයිතරම් ලස්සන මල්ද මේ තියෙන්නේ. ඇයි ඔයා මේ මල් වලින් මල් ටිකක් කඩා ගන්නේ නැත්තේ? ආත්තම්මට දෙන්න. වටපිට බැලූ දැරිය කැලෑවේ තවත් ඇතුළට ගියා මල් නෙලන්න. ඒ විකසම වෘකයා ගියේ එයාගේ ආත්තම්මගේ නිවසටයි. ඔහු දොරට තට්ටු කරද්දී ඇසුනා ඇතුලේ මෙහෙම. කවුද ඔය? දැරියගේ හඬින් වෘකයා මෙහෙම කිව්වා. මේ මම පුංචි රතු හැත්තකාරි. මම කේක්, බටර්, පාන් හා බෙරිස් ගෙනාවා. කොච්චර හොඳයිද දොර ළඟට එන්න තරම් ශක්තියක් නෑ දරුවෝ. දොර ටිකක් හයියෙන් තල්ලු කරාම ඇරෙනවා. වෘකයා නිවසට ඇතුළු වී ආත්තම්මව සම්පූර්ණයෙන්ම ගිල දැම්මා. ඉන්පසු ආත්තම්මගේ ඇඳුම් ඇඳගෙන ඇඳ මත හාන්සි වුණා. පුංචි රතු හැට්ටකාරි ආත්තම්මගේ නිවසට එද්දි ඒ අද්දුටුවේ ඒ දොර විවෘත වී තිබෙන බවයි. පුංචි රතු හැට්ටකාරි සෙමින් දොර ඇරගෙන නිතන කාමරයට පිවිසුණා. නමුත් වෙනදා ආත්තම්මගේ නිවසේදී දැනෙන සතුට එයාට අද දැනෙන්නේ නැහැ. එයාට දැනෙන්නේ වෙනස්ම වෙනස් ආකාරයේ දෙයක්. සුබ උදෑසනක් ආත්තම්මේ. ආත්තම්මගේ පෙනුම අද හරිම අමුතුයි. ඇයි ආත්තම්මේ ඔයාගේ කන් දෙක මෙච්චර ලොකු? ආත්තම්මගේ හඬින් වෘකයා මෙහෙම කිව්වා. ඒ ඔබට හොඳින් අහුම් කන් දෙන්නයි. කොච්චර ලොකු ඇස් තාත්තම්මේ ඔයාට තියෙන්නේ? ඒ ඔබව හොඳින් දැක බලා ගන්නයි. අනේ ආත්තම්මේ ඔයාට කොච්චර ලොකු අත්ද තියෙන්නේ? ඒ ඔබව හොඳින් අල්ලා ගන්නයි.
අනේ ආත්තම්මේ ඔයාට තියෙන්නේ කොයිතරම් ලොකු කටක්ද? ඒ ඔබව හොඳින් ආහාරයට ගන්නයි. පුරුකයා ගොරවමින් ඇඳෙන් පැන දැරියව සම්පූර්ණයෙන්ම ආහාරයට ගත්තා. බඩ පිරුණු වෘකයාට ආත්තම්මගේ නිවසේදීම හොඳට නිින්ද ගියා. ඔහුගේ ගෙරවිල්ල ඇසුණු දඩයක්කරුවෙකු නිවස තුළට පැමිණියේ එම නිවසේ වාසය කරන මහලු කාන්තාවට මේ තරම් හඬකින් කෙරවීම පුළුවන් වූයේ කෙසේදැයි බැලීමට. එවිට ඔහු දුටුවේ ඔහුට ඒ කාලයේ පටන්ම ඕන කර තිබු වෘකයායි. තුවක්කුවෙන් වෘකයාට වෙඩි තැබීමට සිතූ දඩයක්කරුවට එක පාරටම සිහියට ආවේ සමහර විටක මේ නිවසේ මහලු කාන්තාව තවමත් වෘකයාගේ බඩේ ජීවත් වී ඇද්දයි කියා. ඉතින් ඔහු කතුරක්ගෙන වෘකයාගේ බඩ පලන්නට පටන් ගත්තා. ඔහු මුලින්ම එළියට ගත්තේ පුංචි රතු හැට්ටකාරියවයි. ඉන්පසුව ආත්තම්මව එළියට ගැනීමට ඔහුට හැකි වුණා. එළියට ආ ආත්තම්ම සහ පුංචි රතු හැට්ටකාරි එකතු වී වෘකයාගේ බඩ ගල් කීපයක් සමග මසා දැම්මා. ඔහු නිින්දෙන් අවදි වූ විට පැන දුවන්න උත්සාහ කරද්දී ගල්වල බරට ඔහු බිම ඇද වැටි මරණයට පත් වුණා. ඊට පස්සේ තුන්දෙනාම කේක් අනුභව කළේ නැවත වෘකයාගෙන් ඔවුන්ට කරදරයක් ඇති නොවන බව දැනගත් පසුවයි. පුංචි රතු හැට්ටකාරී සිතාගත්තා එයා කවරදාකවත් නැවත අඩිපාරෙන් පිටතට නොයන බව. ඒ වගේම එයාගේ මව පැවසූ දෙයට එයාගේ අවධානය යොමු කරන බවට. නැන්දේ මාමි, අයියේ අක්කේ, ඔයාලත් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. දුවේ පුතේ, ඔය පාලින් දින රතුපාට subscribe button එක ඔබලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් ඔබන්න. එතකොට මන් දාන වීඩියෝ ඔයාලට හැමදාම බලන්න පුළුවන්. ඔයාලා පරිස්සමින් ඉන්න. තෙරුවන් සරණයි.